ආයිබෝවන් කුකින් හට්ටල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ ඉක්මනින්ම හදාගෙන රස බලන්න පුළුවන් රසම රස ෆලූඩා රෙසිපි එකක්. ඉතින් මම දැන් පෙන්නන්නම් මේ රසම රස ෆලූඩා එක මම කොහොමද හදාගත්තේ කියලා. ෆලූඩා එක හදාගන්න මුලින්ම කසකසා තේ හැන්දක් වතුර එකතු කරලා විනාඩි 10ක් 15ක් විතර පෙඟෙන්න තියන්න ඕනේ. මම අද මේ ෆලූඩා එකට ජෙලි එකතු කරගන්නේ නැහැ. ඔයාලා ජෙලි එකතු කරගන්න කැමති නම් මේ වෙලාවේදී ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් ජෙලි පැකට් එකක් හදලා ෆ්‍රිජ් එකේ ඒක සෙට් වෙන තියන්න පුළුවන්. ඊළඟට අපි බලමු මේ ෆලූඩා එක මම කොහොමද හදාගන්නේ කියලා. මම අද ෆලූඩා එක හදාගන්නේ සර්ව් කරන ග්ලාස් එකටමයි. ඉතින් මුලින්ම ග්ලාස් එකට මම කසකසා එකතු කරගන්නවා. කසකසා ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයෙන් ඔයාලගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. ඊළඟට මම එකතු කරගන්නේ රෝස් සිරප් එක. රෝස් සිරප් එකෙන් මම මේස හැඳි දෙකක් විතර එක ග්ලාස් එකකට එකතු කරගන්නවා. ඒකත් මම මුලින් සඳහන් කළා වගේ ඔයාලගේ රස අනුව කැමැත්ත අනුව වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට හරිම ලේසි. දැන් මේ එකතු කරගත්තේ ෆ්‍රෙෂ් මිල්ක්. කෝල් කරගත්ත ෆ්‍රෙෂ් මිල්ක් අපි ග්ලාස් එකේ ප්‍රමාණයටම මේ විදිහට එකතු කරගන්න. දැන් තියෙන්නේ අයිස්ක්‍රීම් එකතු කරගන්න. මම මුලින් සඳහන් කළා වගේ හරිම ලේසියෙන් මේ ෆලූඩා එක හදාගන්න පුළුවන්. දැන් තවත් රසවත් කරගන්න ගෙදර පැණි තියෙනවා නම් මේ වගේ පැණි චුට්ටකුත් ඔයාලට උඩින් දාලා මේක රසට සර්ව් කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම ගෙදරදී ඉක්මනින්ම හදාගත්ත රසම රස ෆලූඩා එක. ඔයාලට පුළුවන් හරි ඉක්මනින්ම මේ ෆලූඩා එක ගෙදරදී හදලා රස බලන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.